ඒක රෙකෝඩ් එක දැන් දැම්මේ. හරි. හරි මේකේ මම කිව්වා දැන් මේක පාවිච්චි කරන්න පුළුවන් වර්නියර් කැලිපරේ අභ්‍යන්තර හනු. පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මයින්ඩ් මේ සිදුර විස්කම්බේ. ඩයමීටර් එක මැන්න හැකියි. හැබැයි මේකේ පොඩි ඩවුට් එක අවුලක් තියෙනව නේද? මොකද්ද අවුල? සාමාන්‍ය ඉතින් විදිහට කියන්න බෑ. දැන් මේ වගේ දිග සිදුරක් තියෙනවා. මේ දිග සිදුර ඇවරේජ් උත් කරනවා. තුන් පාරක් මේක එකිනෙකට ලම්බක දිශා තුනකින් එකිනෙකට ලම්බක දිශා. හරිද? ඒ කියන්නේ මේව උඩින් බැලුවොත් එහෙම හරියට නිකන් මේක තුනකට ගන්නවා නම් මේ වගේවත් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ වගේ අංශක තුන පාරක් ගන්න නම් 120ක් වත් දුරින් තියෙන විදිහට මේ අංශක උඩින් බලපුවා මේ ප්ලෑන් එක. අපි ගන්න ඕනේ. නැත්තම් මේ එකම තැනින් ගත්තා වෙනවනේ. හැබැයි මේකේ අවුල මොකද්ද? පේන ගාම කියන්න සාමාන්‍ය දිග සිදුරක මෙහෙම විස්කම්බේ ගන්නවා. සාමාන්‍ය මොකක්ද හිතන විදිහට අවුල? පොඩි අවුලක් තියෙනවා. ඒ හින්දා විශේෂ උපකරණයක් තියෙනවා කියන්න පුළුවන් සාමාන්‍ය. මොකක්ද ඔකේ තියෙන මේ මේන්ලි තියෙන ඩවුට් එක මොකද්ද කියලා කීයේකි. මං කියන්න අවුල තමයි මේ මුදුනේ ගන්න එක. යට හරියද මේ හරිය විතරක් මේකේ හිතන්නකෝ මේකේ තියෙනවා මෙන්න මේ හරිය කොහොම මැරලා එළියට මොකක් හරි පළුද්දක් වෙලා ඇතුල් පැත්ත අනිත් පැත්ත ලොකු වෙන්න ඔය එහෙම වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මැද හරිය තමයි ප්‍රශ්නේ එන්නේ. මැද හරිය මෙහෙම වෙලා තියෙනවනම් කොහරි ගෙවිලා මැද කොහොම පද හරිය කොහොම වෙනස් වෙනවා. ලොකු ගැටලුවක් නියු ලොකු ප්‍රොබ්ලම් එකක්. ඉතින් ඒ හින්දා නැත්තම් මේ හරිය මෙහෙම මොකක් හරි පළුද්දක් තියෙනවා. හිතන්න මේ හණුව ඇවිල්ලා මෙතන වද මේ හණුවේ කොහොම හණුවේ මේ පළුද්ද මග ඇරලා කොහොම ඉන්න බෑ. ඉතින් ඒක ගැටලුවක්. ඒ හින්දා ස්පෙෂල් ඩිවයිස් එකක් පාවිච්චි කරන අපි කියනවා බෝරමානය කියලා. මේ බෝරමානය කියලා කියන එකට බෝර් මයින්ඩ් පාවිච්චි කරන එක. ඉන්න මම පෙන්නන්න එකේ ෆොටෝ එක. මම හොයලා ඉන්නම් ඔයාලට පටස් කරලා පෙන්නන්න. හරි. ඔයාලට පේනවද ස්ක්‍රීන් එක ෂෙයා වෙලා? ගැටලුවක් නැහැ. මට කියන්න පටස් ගාලා. ස්ක්‍රීන් එක ෂෙයා වෙලා පේනව නේද? හරි. මේකේ තියෙනවා මෙන්න මේ ඩිවයිස් එකට කියනවා බෝරමානි කියලා. හරිද? අපි මේක ගමු. මේකේ නම් ස්කේල් එකක් තියෙනවා කොච්චර විස්කම්බේ තියෙනවද කියලා උත්තරේම හම්බ වෙනවා. කෙලින්ම වක්‍ර පරිමාණයකින් ගත්ත හැකි. වෘත පරිමාණයකින්. හැබැයි එක එක විදිහේවා තියෙනවා ලීනියර් විදිහට මයිනේවත් තියෙනවා. කමන්නේ. මේකේ වෙන්නේ මෙන්න මේ මෙතන තියෙනවා පොඩි බටන් එකක් වගේ එකක්. එක එක විදිහට වෙනස් වෙනවා ඒක. මේක ඔබ්බුවාම මේකේ දෙපැත්තට මේ රොඩ් එක ඉස්සරහට තල්ලු වෙනවා. ඒ කියන්නේ පොඩි බටන් එකක් කියලා දාන්න බටන් එකක් තියෙනවා නොබ් එකක්. ඒක ඔබපුවාම කූරක් දික් වෙනවා. ඒ දික් වෙන කූරේ දුර මයින්ඩ් පුළුවන්. නිකන් නෙමෙයි. මෙන්න මේ පැත්තේ මේ කූරේ තුඩක් තියෙන්නේ. මෙන්න මෙතන පොඩි නොට් එකක් තියෙන්නේ. එතන සිට මේ කූරේ මේ මුල්ලට තියෙන දුර මයින්ඩ් පුළුවන් කියලා හිතන්න. මයින ක්‍රමේ වෙනස් වෙන්න පුළුවන් ඩිවයිස් එක ගන්න. ඒක ඩිජිටල් වෙන්නත් පුළුවන්. හරි. එතකොට අන්නේ විස්කම්බේ ඩිරෙක්ට්ලි ගන්න පුළුවන්. මේක ඕන තරම් දුර ඔයාලට දාන්න පුළුවන් දුර වැඩි අඩු කරන ඒවාත් තියෙනවා. එහෙම ඒවාත් තියෙනවා. එතකොට සරලවම බෝර්මානය කියන්නේ ඔන්න ඔය වයකට. මේ තියෙන මයිනර් ලූප් එක දිග රොඩ් තියෙනවා තියෙනවා. මොකද ගැඹුරුයි නම් සිලින්ඩරේ අපිට පාවිච්චි කරන්න වෙනවා දිගින් වැඩි බෝර්මානය. සාමාන්‍ය මේ තියෙන මේක ඩිජිටල් එකක්. උත්තරේකුත් ඇවිල්ලා තියෙන්නේ. හරි. එතකොට මම හිතනවා ක්ලියර් ඇති. එහෙනම් ෂෙයා එක ස්ටොප් කරා. ආයි ඕක අවුලක් නැහැ නේ. ප්‍රශ්නයක් නැහැ ක්ලියර්. තේරුණා නේද? බෝර්මානයේ සීන් එක හරිනේ. අවුලක් නැහැ. හරි. එතකොට ඕක තමයි කේස් එක. බෝර විස්කාමයේ මැනියුස්දා වර්නියර් කැලිපරයේ සුදුසුම උපකරණය නොවේ. එහි මැනගත හැක්කේ සිලින්ඩරයේ ඉහළ කොටසේ විස්කම්බයේ පමණි. නමුත් එන්ජිම එක අක්‍රමවත් ගෙවීම නිසා විශේෂයෙන් අක්‍රමවත් ගෙවීම හින්දා ඒ කියන්නේ ක්‍රමවත්ව ගෙවෙන්නේ නැහැ. අන්නේ අක්‍රමවත් ගෙවීම නිසා සිලින්ඩරයේ ඉහළ මැද පහළ වශයෙන්
මිනුම් 3ක් ලබාගෙන අනිවාර්යෙන් ඉහළ මැද පහළ top medium bottom කියලා 3කට අපි measurement ගන්න වෙනවා. තුන් පාර ගන්න. ඒ කියන්නේ උඩ 3යි මැද 3යි යට 3යි. 3 අර උඩ 3 ඇවරේජ් කරන්න යට 3 ඊට පස්සේ ඇවරේජ් කරන්න ඊට පස්සේ යටම උඩ 3 ඇවරේජ් කරන්න ඊට පස්සේ මැද 3 ඇවරේජ් කරන්න ඊට පස්සේ යටම 3 ඇවරේජ් කරලා ඔයාට ඒ 3 ලිව්වට පස්සේ අයිඩියා එකක් ගන්න හැකි මේක ගෙවිලා තියෙන්නේ කොහොමද කියලා. හරිද? හරියටම කරනවා නම් ඔක තමයි process එක. එන්ජින් එක සිලින්ඩර් කැපැසිටි එක හොයන්න ඕන නම් ඔය වගේ වැඩක් තමයි කරන්න ඕනේ. හරි. බෝරමානයේ සිලින්ඩර් ඇතුළත කොටස අගුළු දැමුව වෙඩි. කියන්නේ මේක මෙහෙමයි. අර මම පෙන්නපු ෆොටෝ එකේ තියෙන බෝරමානයේ එහෙම තියෙනවා නම් මේකේ යට තියෙනවනේ මේ කෙරවලේ කොහොම කෑල්ල තියෙනවා මෙතන නෝට් එක තියෙනවා ඊට පස්සේ මේකේ කුරක් තියෙනවා නම් දික් වෙන්නේ මේ බටන් එකක් තියෙනවනේ ඒක ඔබවා මේක දික් වෙනවා කියලා හිතන්නකො එතකොට මේ සිලින්ඩරේ අවශ්‍ය ගානට එක තියාගත්තාම ඒ කරකවන්න තියනවා වෙන්න පුළුවන් මෙකනිසම් එක වෙනස් වෙන්න පුළුවන් මම මේ පොදුවේ එකක් කියන්නේ මේක මෙතන ස්පර්ශ වුණාට පස්සේ මේකේ තියෙනවා තව හිර කරන්න ක්‍රමයක් හරි නිකන් අර මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ වර්නියර් කැලිපරේ තියෙන අර උඩ නොබ් එකක් කරලා තද කරගත්ත හැකි ඒ වගේ තියාගෙන මෙයා එළියට නම් කොච්චරද කියලා බලන්නත් පුළුවන්. එහෙම ඒවත් තියෙනවා. ඉතින් ඒක ඩිවයිස් එකකින් ඩිවයිස් එකට ඩිපෙන්ඩ් වෙනවා. හරිද? ඩිපෙන්ඩ් වෙනවා. එතකොට හරි. හරි. ඒක කතාව හරි. දැන් කොහොමද පහරත දිගමයින්? පහරත දිග කියන්නේ මොකක්ද? සිලින්ඩරේ තියෙනවා නම් මේ සිලින්ඩරේ টপ ඩෙඩ් සෙන්ටර් එකේ ඉඳලා TDC වල ඉඳලා බොටම් ඩෙඩ් සෙන්ටර් එක දක්වා BDC දක්වා තියෙන දිගට අපි කියනවා පහරත දිග කියලා. මෙන්න මෙයාට තමයි අපි කියේ පහරත දිග කියලා. මතකනේ? පහරත දිග මයින් හොඳ ඩිවයිස් එකක් කියන්න බලන්න මට. මිනු මෙෂර්මන්ට් මොකද? මිනු උපකරණ වල තියෙන හොඳ ඩිවයිස් එක. ඒ මොකද්ද? බලන්න කියන්නේ. පහරත දිග මයින්ඩ් පාවිච්චි කරන්න පුළුවන් එකක් කියන්න බලන්න. පාර පාවිච්චි කරන්න පුළුවන් මේ වර්නියර් කැලිපරේම. ඒකේ එක්ස්ටෙන්ෂන් බාර් එකක් තියෙනවනේ. කියන්නේ දිග මැරීමේ කූර කියලා එකක් තියෙනව නේද? ගැඹුර මැරීමේ කූර කියලා එක. කොහෙද තියෙන්නේ වර්නියර් කැලිපරේ මේක නම් මේ තියෙන්නේ වර්නියර් කැලිපරේ නම් මේ තියෙන්නේ බාහිර හනු කියලා ගත්ත මේ තියෙන්නේ බාහිර නෑ ඒවා අභ්‍යන්තර හනු. මෙහෙම තියෙනවා නම් බාහිර හනු දෙක මෙහෙම පොඩියට තියෙනවා නම් අභ්‍යන්තර හනු දෙක මේක වර්නියර් කැලිපර් එකක් නම් මේක දික් කරන්න පුළුවන් කූරක් තියෙනවා මතකද? මේකට කියනවා අපි එක්ස්ටෙන්ෂන් බාර් එක කියලා. හරිද? එක්ස්ටෙන්ෂන් බාර් කියලා කියනවා. එක්ස්ටෙන්ෂන් බාර් එක කියලා කියේ. ඒ කියන්නේ ගැඹුර බැලීමේ කූර. මතකද ඒක? අන්න ඒකට කියනවා පාවිච්චි කරන උපකරණය කියලා. මොකේද? සිලින්ඩරේ ඩෙප්ත් එක. කොච්චර ගැඹුරුද කියලා බලන්න පාවිච්චි කරනවා. ඒකෙත් පාඨාංග 3ක් විතර ගන්න වෙනවා දැන් 3කින් වාගේ. ඒ හැම වෙලාවකම සිරස්භාවය තහවුරු කරගන්න ඕනි. මොකද මේක කෙලින් තිබ්බේ නැත්තම් මේක ඇන්ගල් වෙලා නම් තියෙන හරි පාඩංගයක් එන්නේ නැහැ. ඒවත් හරියට තියාගන්න ඕනි. තවන මේ සදා වර්නියර් කැලිපරේ ගැඹුරු මැනීමේ කූර. මේ එක්ස්ටෙන්ෂන් බාර් එක. මෙන්න මේ කූරට කියන අපි එක්ස්ටෙන්ෂන් බාර් කියලා. එක්ස්ටෙන්ෂන් බාර් එක පාවිච්චි කරන්න ඕනි. එක්ස්ටෙන්ෂන් බාර් එක තිතර පාවිච්චි කරන්න ඕනි අනිවාර්යෙන්. දගර කද භ්‍රමණය කර ඕන් අහගන්න. දගර කද භ්‍රමණය කරනවා. දගර කද භ්‍රමණය කර පිස්ටනය BDC කරා ගෙන ගොස් වර්නියර් කැබුරේ ගැඹුර මැනීමේ කූර භාවිතයෙන් පළමු පාඨාංකය ලබා ගනී. ඇයි එහෙම කියන්නේ? ඔයාලට දැන් පැට්‍රිකල් තියෙනවනේ. පැට්‍රිකල් කරද්දී මේ වර්නියර් කැලිපර් එකක් දීලා හරියට බැලුවොත් කරන්න ඕනේ ඉස්කෝලේ කරන්න ඕනේ හැබැයි. වර්නියර් කැලිපර් එකක් දීලා එන්ජින් එක වර්නියර් කැලිපර් එකකුත් දීලා පහරත් දිග බලන්න කියනවා. පහරත් දිග බලන්නේ කොහොමද? දගර කද කැරකිය හැකි. දගර කද කරකවන්න පුළුවන්. ෆ්ලයි වීල් එකෙන් අල්ලලා කරකවන්න පුළුවන්. එන්ජිම ගලවලා එළිය තියෙනවා කියලා හිතන්නකො. ඒක නිකන් අර ට්‍රේන පැනල් එක වගේ ඔයාට එන්ජිම ගලවලා ස්ටඩි කරන්න තියෙනවනම් ඔයාට කරන්න වෙන්නේ දගර කද කරකවන්න. කරකවලා ඔයාට හේයේකි පිස්ටන් එක ගැඹුරටම යන්න එපේ. පිස්ටන් එක මෙන්න මෙතෙන්ට එන්න ඕනේ මෙන්න මෙහෙම. පිස්ටන් එක මෙන්න මෙතෙන්ට පොයින්ට් වෙන්න ඕනේ. එතකොට තමයි පිස්ටන් යට ගිහිල්ලා තියෙන්නේ. එහෙම නැතුව නිකන් මේක එක්ස්ටෙන්ෂන් බාර් එක යට දැම්මා කියලා පිස්ටන් එක මේ හරිය තියෙනවනේ. වැඩක් නැහැ. ඒකවල පහරක් දිගේ නැහැ. එතෙන්ටම ගන්න ඕනේ. කොහොමද කරන්න ඕක කියලා දැනගන්න ඕනේ. එහෙනම් පිස්ටන් එක බොටම් ඩෙඩ් සෙන්ටර් එක කරා ආරයි යන එක මේන් ටාස්ක් එකක්. ඒක වෙන්නම ඕනි. එතකොට
අනතුරුව දගර කඳ තවදුරටත් භ්‍රමණය කොට පිස්ටනේ TDC කරා රැගෙන යලින් පෙර පරිදි. ඒ කියන්නේ ඔයා ඔක තහවුරු කරගන්න මෙහෙමයි. හරිද? ඔයාට පේනවනේ පිස්ටන් එක යට ගියා කියලා. යටට ගියා කියලා බැලේ කොනවා. එතනින් කූරක් දාලා ඒ කූරුවට පල්ලෙහාන ඉතින් බැලේ. කොහොමද පිස්ටන් එක යටටම ගියාට පස්සේ ඔයාට පුළුවන් දගර කඳ කරකවන්න තව චුට්ටක් ඉස්සරහට. එතකොට පිස්ටන් එක පොඩ්ඩක් උඩට එනවද යට යනවද බලන්න පුළුවන්. පිස්ටන් එක නැවත පටන් ගන්න උඩට එන්න පටන් ගන්නවා නම් බොටම් ඩෙඩ් සෙන්ටර් එකට ගිහිල්ලා නැවත උඩට එන්න. ඔයාලා පුළුවන් ඒක තහවුරු කරගන්න. ඒ කියන්නේ තවදුරටත් කරකද්දි පිස්ටන් එක යටටම යනවා නම් තව දුර තියෙන්නේ බොටම් ඩෙඩ් සෙන්ටර් එක. හැබැයි තවදුරටත් කරකද්දි පිස්ටන් එක උඩට එනවා නම් බොටම් ඩෙඩ් සෙන්ටර් එක පන්නලා දැන් පහු කරලා උඩට එන්නේ. ඒ කියන්නේ ඊළඟ වටේ ඊළඟ චක්‍රය ආරම්භ වෙලා තියෙන්නේ. එහෙනම් නවත්තන්න ඕනේ. අයත් පස්සට කරකවලා බලන්න ඕනේ පිස්ටන් එක යටට යන උඩට යන්නේ කියලා. ඔන්න උඩට යටට යෑමත් එක්ක හරියට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. හරි මැද පොසිෂන් එක. ඒ කියන්නේ උඩටත් යන්නේ පහළටත් යන්නේ ගිහිල්ලා නවතින තැන කියලා. ඒ කියන්නේ කරකවලා තව චුට්ටක් කරකුවොත් උඩට එනවා. ආපස්සට කරකුවොත් පහළට යනවා. ඉතින් ඔය වගේ පහළට ගිහලා බොටම් ඩෙඩ් සෙන්ටර් එක තහවුරු කරගෙන ඊට පස්සේ අන්න අරු එක්ස්ටෙන්ෂන් බාර් එක අරගෙන තැන් 3-4ක වඩා ගන්න තරම තුනකවත් අරගෙන වටේ තියලා ගැඹුරමයි. එහෙම කරලා මදි. මොකද මේක ගැඹුර දැන් ගත්තේ අර ක්ලියරන්ස් වොලියුම් එකේ කැලලා එක්කනේ උසවලුයි. ඊට පස්සේ කරන්න ආයෙත් දගර කඳ කරකවලා පිස්ටන් එක කියනවා දැන් টොප් ඩෙඩ් සෙන්ටර් එක. දැනුත් චෙක් කරන්න අර වගේ. දගර කඳ තව උට්ටක් කරගොත් මොකද වෙන්නේ? තව උට්ටක් කරගොත් මෙහා යටට යන්න ගන්න. අනිත් පැත්තට කරගොත් එතකොට තව චුට්ටක් යටට යයි. එහෙනම් උඩටම ඇවිල්ලා මුදුන කොතනද කියලා තහවුරු කරගෙන හරියට මුදුනට ආවට පස්සේ හිතට ගන්න ඕනියා. ඒක ඔය මේ දක්ෂ වාසිය වගේ නම් කරනවා ගන්න. හරියට මැන ගන්න ඕනේ. টොප් ඩෙඩ් සෙන්ටර් එකට ගෙනල්ලා ආයෙත් මේ එක්ස්ටෙන්ෂන් බාර් එක එහෙම නැත්නම් ගැඹුර මැනීමේ කුව මේක ඇතුළට දාලා මෙන්න මේ h කියන සිම්පල් h කියන දුර මයිනෝ. ඊට පස්සේ මෙන්න මේ මුලින්ම මැනපු කැපිටල් h කියන දුරින් සිම්පල් h අඩු කරපුවාම ඔයාලට ගන්න පුළුවන් මොකද්ද? මෙන්න මේ පහරත දිග කියන එක. පහරත දිග කියලා කෙනා ගත්තා ඒක. ඉතින් ඒක ගන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතනවා පැහැදිලි වෙයි. හරිද? දැන් කියන්නේ සාමාන්‍යයෙන් අපි කතා කරන්නේ කපාට පිහිටීම ගැන අනිවාර්යෙන් ඩිස්කස් කරන්න ඕනේ. මෙතෙන්ට අවුලක් නැද්ද? වීඩියෝ එකක් හම්බුණා සර්වර් වීඩියෝ එකක් හම්බුණා හරි. මොකක්ද මේ වීඩියෝ එක? එල කිරුවේ තියෙන පිස්ටන් රන් එකත් මම ෂෙයා කරලා පෙන්නනවා ඔයාලට. හරි මම හිතනවා ස්ක්‍රීන් එක ෂෙයා වෙලා පේන විදිහ හරියට. පේනව නේද? දැන් මේක මම ප්ලේ කරන්නම් කොහොමද? පේනවනේ? ඔයා දාපු වීඩියෝ එක. මම ඒක ප්ලේ කරන්නම්. ඔය මුලේ පිස්ටන් පේනව නේද වැඩ ඉස්සලා? අවුලක් නැහැ නේ? කළු පාට විතරයි පේන්නේ. WhatsApp හින්දා මේක WhatsApp එකෙන් ප්ලේ වෙද්දී ඒකේ ඇකියුරසි කියන්නේ ආරක්ෂාවක් තියෙන්න බෑ. මම මේක පටස් ගන්න ඩවුන්ලෝඩ් කරලා පෙන්නනවා. විනාඩියක් ඉවසන්න. ෂෙයා එක ස්ටොප් කරා කළු පාට පෙන්වන්නේ ඇයි? ආරක්ෂාවට. අයත් ෂෙයා කරනවා. මම එන්ටයි ස්ක්‍රීන් එකම ෂෙයා කරා. දැන් ඔයාලට වෙයි. දැන් පේනවනේ අවුලක් නැහැ නේද? සම්පූර්ණ ස්ක්‍රීන් එකම පේනවා ඇති. ස්ක්‍රීන් එකම පේනව නේද? මෙසේජ් එක දාන්න බලන්න. තාම පේන්නේ නැද්ද? දැන් ස්ක්‍රීන් එකම පේනවනේ.
බලන්න මැසේජ් එකක් දාන්න. පේන්නේ නැද්ද? දැන් පොඩි වෙලා මේ මේක පේනවනේ කේම් ප්ලේයර් එක රන් වෙලා තියෙනවා. තාමත් කළු පාටයි බලමු. ඔයාලට දැන් පේන්නේ නැද්ද? දැන් පේනවද? හ්ම්. තාමත් පේන්නේ නැද්ද? නැත්නම් එහෙනම් වීඩියෝ එකේ මම පෙන්නත් දෙයි දැන් නෑ පෙන්නන්න නැති. ඊට බලන්න. දැන් පේනවද මගේ මේක පේනවනේ දැන්. කියන්නේ මගේ නිකන් තියෙන හැටි පේනවනේ PC එක. අන්තිම පාර දැන් පේන්නේ නැත්නම් ඉතින් නෑ කියන්නේ. ඒත් නෑ එහෙනම් කේස් එකක් ඇති මොකක් හරි ෂෙයා වෙන එක. Share set entire name. හරි ඒක පස්සේ බලමු. කමක් නැහැ ස්ක්‍රීන් එක පේනව නේද? ස්ක්‍රීන් එක පේන දැන් මේ ස්ක්‍රීන් එක නෙමෙයි මේ බෝඩ් එක පේනවනේ. ඒත් නෑනේ. ඕ කියන්නේ දැන් මාව පේනව නේද? මාව පේනවනේ. එහෙනම් කමක් නැහැ ඒක පස්සේ බලමු. හරි. මෙහෙමයි. සුපි හොඳ වීඩියෝ එකක් එවලා තිබ්බේ. ඒකේ පිස්ටන් එහෙම රන් වෙන හැටි ඔක්කොම බලන්න YouTube වීඩියෝ බලන්න. ඊට පස්සේ අනිවාර්යෙන් ප්‍රායෝගිකව මේක කොහොමද වෙන්නේ කියලා අයිඩියා එකක් ගන්න ඕනි. ඒ කියන්නේ තියරිටිකලි මේ බෝඩ් එකේ ඇදලා පෙන්නුවට ඒවා බලද්දි තමයි අයිඩියා එක එන්නේ. ඒ කියන්නේ මම නම් ගොඩක් බැලුවා වීඩියෝ. කියන්නේ දැන් මේ ඉස්සරහට කතා කරනවා කපාට පිහිටි වැල් arrangement එක. එතකොට වැල් පිහිටන හැටි එහෙම ඇත්තට තියෙන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් බලන්න ඕනේ. පැට්‍රිකල්. ඊට වඩා හොඳයි වෙලාවේ කාර් එක අරලා හොඳට බලන්න. එන්ජින් එක කොහොමද තියෙන්නේ? ඒ වගේ කොහොමද වෙන්නේ කියලා පරිස්සමට. හරි. දැන් යන්නේ වැල් arrangement එක ගැන කතා කරා. හරිද? මොකද්ද මේ වැල් arrangement එක කියලා කියන්නේ? මොකද වැල් arrangement එක? වැල් arrangement එක. සාමාන්‍යයෙන් එන්ජිමක් තුල වාතයේ ඉන්ධන ගමන් කරන්නේ ඉන්ධන දහනයෙන් පසු කියන්නේ මෙහෙමයි. චූෂණ කපාටය කියලා එකක් තියෙනවා, පිටාර කපාටය කියලා එකක් තියෙනවා. ඒක දන්නවනේ. අපි එන්ජිමේ සිලින්ඩරය දිහා උඩින් බැලුවොත් ඒක වෘත්තයක් මෙහෙමනේ පේන්නේ. වෘත්තාකාරවයි පේන්නේ උඩින් බලපුවම. එන්ජින් සිලින්ඩරය දිහා බැලුවොත් ඔහොම බෝලයක් වගේ තමයි පේන්නේ. හරි. එතකොට ඒ උඩින් බලද්දි තව බෝල දෙකක් පේනවා. මොකක්ද ඒ? ඉන්ලට් වෑල් එකයි පිටාර වෑල් එකයි. මම එදා කිව්වා මේක ලොකු මොකද්ද පොඩි මොකද්ද කියලා. බලන්න කියන්න පොඩි මොකද්ද ලොකු මොකද්ද කියලා මේ දෙකේ. මම එදා කිව්වා. වරදක් දන්නේ නැහැ. ඒ කියන්නේ මේ කුහර දෙක තමයි එදලා තියෙන්නේ. පිස්ත කියන්නේ සිලින්ඩරේ තියෙනවා මෙහෙම. මේ සිලින්ඩරේ ප්ලෑන් view එක උඩින් බලපුවම මෙහා කියලා. ඇහැ උඩින් තියා බලපුවම මෙහෙම. මේ ඇහැ බලලා තියෙන උඩින්. දැන් මේකේ ඔයාලට මොකද්ද කියන්න පුළුවන්? මේකෙන් ලොකු ඉන්ලට් එකද? ලොකු අවුට්ලට් එකද? එහෙම නැත්නම් පොඩි ඉන්ලට් එකද? පොඩි අවුට්ලට් එකද? පටස් කාලා කියන්න බලන්න.
ඉන්ලට් එක තමයි ලොකු. අන්න හරි. ඇයි හේතුව තමයි අනිවාර්යෙන් චූෂණ පහරදී වැඩි වාත මිශ්‍රණයක් ඇතුල් කරගන්න ඕනේ. පිටාර පහරදී එන්ජිමේ බල පහරක් එතනමයි තියෙන්නේ. මොකද චූෂණ පහර යද්දී හිතන්න බල පහරෙන් පස්සේ පිටාර පහරෙන් පස්සේ චූෂණ පහර. බල පහරෙන් පස්සේ කියන්නේ මෙහෙමනේ පහර වලට තියෙන්නේ. ඉන්ලට් පහර කියන්නේ චූෂණ පහර, ඊට පස්සේ කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එක, ඊට පස්සේ පවර් ස්ට්‍රෝක් කියන්නේ බල පහර, ඊට පස්සේ එක්සොස්ට් ස්ට්‍රෝක් එක. ඉතින් මේක නැවත ආය මෙතෙන්ට ආය මේක කොහොමද රන් වෙන්නේ උ? හරි. එතකොට පවර් ස්ට්‍රෝක් එකෙන් පස්සේ එක්සොස්ට් ස්ට්‍රෝක් එකට ළඟ වැඩිනේ. මොකද එක ස්ටෙප් එකයි තියෙන්නේ. හැබැයි පවර් ස්ට්‍රෝක් එකෙන් පස්සේ මේ එක්සොස්ට් ස්ට්‍රෝක් එකට පැනලා ආය ඉන්ලට් ස්ට්‍රෝක් එකට පනිද්දි 1යි 2යි ස්ටෙප් දෙකක් තියෙනවා දුර වැඩි. එහෙනම් ගොඩක් වෙලාවට පවර් ස්ට්‍රෝක් එකේ බලය එක්සොස්ට් ස්ට්‍රෝක් එකේදී හම් වෙනවා වැඩි. මොකද එක්සොස්ට් ස්ට්‍රෝක් එකට ළඟ පහරක් තියෙන. ඒ කියන්නේ බල පහර ආපු ගාම තල්ලු කරලා අරිනවා. අනික තමයි අපිට අදාළ නෑ. කොහොම හරි පිස්ටන් එකෙන් උඩට එනවා නම් ඇතුලේ තිබ්බ වාතය පිට වෙලා යනවා. හැබැයි අවශ්‍ය දේ තමයි වාතය තෙරපගෙන ඇතුලට ගන්න. ඒ කියන්නේ වාතය පාවිච්චි කරලා පරිමාව පුරවන එක නෙමෙයි. ලොකු වාත ප්‍රමාණයක්. ඒ කියන්නේ වාතය හැම වෙලේම පදාර්ථයේ භෞතික අවස්ථාවල එකක්නේ වාතය කියන්නේ. ඒ කියන්නේ ඝන ද්‍රව වායු. ඔයාලට මතක ඇති SFT වල වාතාංශු තියෙන්නේ ඈතින් ඈත. හැබැයි සොලිඩ් එකේ ඒව නෙමෙයි. මේ තියෙන්නේ ගෑස් එකක්. මේ තියෙන්නේ ගෑස් එකක්. හැබැයි මේ තියෙන්නේ සොලිඩ් එකක් නම් මේකේ තියෙන එකට ෆික්ස් වෙලා. අංශු තියෙන්නේ මෙහෙම ෆික්ස් වෙලා නැහිටලානේ තියෙන්නේ. එකට ටච් වෙලා තියෙන්නේ. හරි ඔය විදිහට කන්ටිනියු වෙන්න ඕනේ. හැබැයි ද්‍රවයක් නම් මෙච්චර නෑ. ඒක දිගේ හැබැයි බන්ධන තියෙනවා මේක අතර. මෙහෙම තියෙන්න පුළුවන්. හරි කොහොම හරි නෙවෙයි. මේව තියෙන්නේ ගොඩක් ඈතින්. ඈතින් තියෙන ඒ වගේ පීඩනය වැඩි කරපුවාම මේව ලං වෙනවා. මේව ලං කරගත්තා. ඈතින් තියෙන ඒවට මෙහෙම ඈතින් තියෙනවා නම් හතරක් මේ ඒරියා එක ඇතුලේ මේක මේ ඒරියා එකට දාපුවාම මේක ළඟට තියෙන හතරක් කර හැකියි මෙහෙම. අන්න ඒ වගේ අපිට පුළුවන් නම් ලොකු පීඩනයක් යටතේ වැඩි වාත ප්‍රමාණයක් එන්ජිම තුල ගබඩා කරගන්න චූෂණ පහරදී. يعني චූෂණය කරගන්න වැඩි වාත ප්‍රමාණයක් එන්ජිම තුලට. අනික මේක කාබුලේටර් එක හරහා එන්නේ. කාබුලේටර් එක හරහා එනවා කියන්නේ ඉන්ධන වාතයත් එක්ක මිශ්‍රණය වෙලා ඉන්ධන වාත මිශ්‍රණයක් එන්නේ. අන්න ඒ වාත මිශ්‍රණය වැඩිපුර චූෂණය කරගන්න පුළුවන් නම් අන්න එතනයි අපේ සක්සස් එක තියෙන්නේ. කියන්නේ ඒ හින්දා හැම වෙලේම ඉන්ලට් වෑල් එක අවුට්ලට් එකට වඩා මම වකුර ලිව්වේ බෝලයක් ඇතුළේ බෝලයක් නෙමෙයි. ඒ ඔය අවුට්ලට් එක ඉන්ලට් එකට වඩා අවුට්ලට් එක පොඩි ඉන්ලට් එක ලොකු කරලා හදන්න හේතුව තමයි ඒක. සාමාන්‍යයෙන් දැන් මම ඔක්කොම මකනවා දැන්. මෙයා විතරක් ඉතුරු වෙන්නේ. මං සුපිරියට කිව්වා ඉතින් දැන් මම විතර කරලා තියෙන්නේ. අපි හිතමු තුනක් තියෙනවා කියලා. දැන් මෙතන 1යි 2යිනේ කුහර 2යි වෑල් 2යි. හරිද? තුනක් විතර තියෙනවා නම් මොකක් වෙයිද මෙහෙම. මේකේ තියෙනවා එකක් තව දෙකක් මෙහෙම තියෙනවා. අනිවාර්යෙන් මෙහෙම තිබ්බොත් ඒත් ලොකුවට තමයි ගහන්නේ ගොඩක් වෙලාවට. ඉන්ලට් දෙකක් තමයි මේ ලොකුවට තියෙන්නේ. අවුට්ලට් එක පොඩියට ගහලා තියෙන්නේ. හැබැයි අවුට්ලට් එක ඉන්ලට් දෙකක්ම තියෙනවා. කොහොම ඉවත් තියෙනවා. කොහොමද ලොකුවට අවශ්‍යතාවය තියෙන ඉන්ලට් වල කියලා මම මේ කියන්නේ. තව හතරක් විතර තියෙන වෑල් තියෙනවත් තියෙනවා. එක සිලින්ඩර් එකකට අදාළ වෙයි. මෙහෙම. මේකෙත් ඉන්ලට් එක මේක. අවුට්ලට් දෙක තමයි මේ තියෙන්නේ. ඕවර්ෆ්ලෝ ලිවිං අවුට්ලට් කියන්නේ. හරි. දැන් තමයි මට මේ කරපු ටික අවුලන්නේ නැහැ නේ ක්ලියර් නේද? මම හිතනවා ක්ලියර් ඇති කියලා. මැසේජ් එකක් දාන්න බෑ ක්ලියර් නේද? හරි එලකිරි. එතකොට දැන් තමයි මේ පාඩමේ එන්ජිම කියන්නේ බල මේ පවර් ජෙනරේෂන් සිස්ටම් එකේ බල උත්පාදන පද්ධතියේ වැදගත්ම පාර්ට් එකට එන්නේ මොකද්ද? අපි කියනවා වැල් ටයිමින් කියන කොටස. මේක තේරෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා ඇත්තටම. වැල් ටයිමින්. වැල් ටයිමින්. එහෙම නැත්නම් කපාට ප්‍රාන්තර වෙනස් කිරීම කියලා කියේ සිංහලෙන්. මේ කොටසට තමයි දැන් එන්නේ යන්නේ. හරිද? මේ කොටසට තමයි දැන් එන්නේ යන්නේ. මේක මම ඉස්සෙල්ලා කියලා දෙනවා. හරිද? අද කරන්නේ මෙහෙම වැඩක්. මම මේ කියලා දෙනවා. කියලා දීලා ඔයාලට අරගේ නෝට් එකේ ෆොටෝ එකයි මේකේ නෝට් එකේ ෆොටෝ එකයි දෙකම දානවා. ඔයාට තියෙන්නේ ඒක ලියන්න. මේ ටික ලියුවේ නැත්නම් පුතෝ
කියලා වෙනවා. ඒ කියන්නේ මේක ලියලා අවබෝධය ගන්න ඕනේ තිතට. පාඩම් කරලත් එක්ක. හරිද? සුපිරියට ඕනේ. එතකොට මම දැන් පටන් ගන්නවා. ටයිමින් ඩයග්‍රෑම් එකක් අදින්න යන්නේ ප්‍රැක්ටිකලි කොහොමද වෙන්නේ කියලා කියන ගමන්. මේ එක්ස්ප්ලනේෂන් එක ගොඩක් වැදගත් ඒකයි. හරිද? මෙහෙමයි වෙන්නේ. මෙහෙමයි වෙන්නේ. හරි අපි මංසලා මේව කරන්න. ටයිමින් ඔය කියන්නේ ප්‍රායෝගික එන්ජිමක් නැතුව මම පාවිච්චි කරන්නම් අතත්ත්‍ය එන්ජිමක්. ඒ කියන්නේ වර්චුවල් එක. මේ දෙකටම ඇඳ හැකි අපිට කපාට පාර මේ මොකද පන්ති පාන්තර ඩයග්‍රෑම් එක. මම මෙතන අදිනවා ඩයග්‍රෑම් එක මෙතන අදිනවා පිස්ටන් එක. වැඩ කරන විදිහ. හරිද? මේක ඔළුවෙන් ඉන්න දැන් අවදි වෙලා ඉන්න. මේ ඩයග්‍රෑම් එක අදිද්දී අපි මේන්ලි අදින්න ඕනේ අක්ෂර දෙකක් තියෙනවා. එකක් තමයි මම මේකෙන් නිරූපණය කරනවා මේ මෙතන මේ මුල්ල টොප් ඩෙඩ් සෙන්ටර් එක කියලා ගන්න. එකපාර තේරෙන්නේ නැති මම මේ කරන්නේ නැති තේරෙයි. මෙතන මම ගන්නවා බොටම් ඩෙඩ් සෙන්ටර් එක කියලා. top dead center and bottom dead center. හරි. හරි. දැන් මෙහෙමයි. දැන් මෙහෙමයි වෙන්නේ. මේ තියෙන්නේ එන්ජින්. මේ තියෙන්නේ එන්ජින් එක. හරි. ලබු ගෙඩියක් වගේ තියෙන එක නවුල් ලැබෙයි. එන්ජින් එක මෙච්චර කැතයි. හරි. වන් පිස්ටන් එක කරලා තියෙන එක පිස්ටන් එක. හරි. මේ තියෙන්නේ මේකේ TDC එක top dead center එක. මේ තියෙන්නේ මේකේ bottom dead center එක. හරිද? ස්ක්‍රීන් එක ක්ලියර් දැන්. හරි. එතකොට එහෙම. මුලින්ම වෙන්නේ මොකද්ද? ඉන්ලට් ස්ටොක් එක. ඉන්ලට් එක. ඒක තමයි ස්ටෙප් එක තමයි චූෂණ පාර. දැන් ඉන්ටේක් කියලා ගන්නවා ඉන්ටේක්. හරි. මේකෙදි මොකද්ද වෙන්නේ? පිස්ටන් එක top dead center එකේ ඉඳලා ස්ටාර්ට් වෙන්නේ කොහෙන්ද? top dead center එකේ. හරි ස්ටාර්ට් වෙන්නේ කොහෙන්ද? top dead center එකකින්. top dead center එකේ ඉඳලා මෙහෙම ටිකින් ටික පල්ලෙහාට ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා අවසානයේ ෆික්ස් වෙන්නේ කොතනද? bottom dead center එකේ. මේ වෙලාවේදී මොකද්ද වෙන්න ඕනේ? what should happen? මේ වෙලාවේදී වෙන්න ඕන දේ තමයි මොකද්ද? චූෂණ කපාටේ ඕපන්ලා තියෙනවා. චූෂණ කපාටේ ඕපන්. අපි ප්‍රායෝගික එන්ජිමක නොවන අපත්‍ය එන්ජිමක. ඒ කියන්නේ ඇත්ත ලෝකේ නැති තියරිටිකල් එන්ජිමක් තමයි මම මේ අදින්නේ මුලින්ම. ඒකෙදි මේ වෙලාවෙදි අපි කියන්නේ මේක වෙන තුරුම ඒ කියන්නේ එන්ටයර් වෙලාවෙදි මේ කියන්නේ top dead center එකේ ඉඳලා bottom dead center එකට එන තුරුම මෙතන ඉඳලා මෙතෙන්ට එනකම්ම වැල් එක ඕපන් කියලා අපි කියන්නේ මෙතනින් ඕපන් මෙතන ඉඳලා මෙතෙන්ටම ඕපන් වෙනවා. ඒක තමයි කියන්නේ. හරි. එතකොට මෙහෙමයි එන්නේ. පිස්ටන් එකේ නෝ මම මේක අදිනවා මෙහෙම. පිස්ටන් මේ රූප සටහනක් විදියට යන්නේ. පිස්ටන් එක මෙන්න මෙහෙම වෙලා මෙතෙන්ට එනවා. මොකක්ද එන්නේ? මේ අංශක 180ක් කියන තමයි මේක නිරූපණය කරේ ඇත්තටම. මේ අපි මේක නම් කරොත් එහෙම මෙතනදී ඉතලා මෙතෙන්ට ගත්තාම මෙතන තමයි වැල් එක. ඒ කියන්නේ මෙහෙම ගත්තා එක. ඉන්ලට් වැල් ඕපන්. මෙතනදී ඉන්ලට් වැල් ඕපන්. මෙතෙන්ට ආපුවම ඉන්ලට් වැල් ක්ලෝස්. විනාඩි 10කින් මීටින් එක එන්ඩ් වෙනවා. අතන මේ කියන්න මේකට කලර් පෙන් තිබ්බනම් වඩා හොඳයි. පාට පෙන්. මං ගාව නිල් පාටයි කළු පාටයි විතරයි තියෙන්නේ. කවන්නේ. කඩේ රිවිල එකක් අදිනවා. ඔයා එක්සෑම් එකේදී මේක හරියට පෙන්නන්න කඩේ රිවිල අදින්න එපා. කඩේ රිවිල ඇත්තට මේක එන්න ඕන නැතුව. මං නම් ඇන්දේ නැහැ. හරි. එතකොට මෙහෙමයි. මේකේ රූප සටහනේ ඔබ්ජෙක්ටිව් එක අරමුණ තමයි මේ අංශක ප්‍රමාණ පෙන්වන්න පුළුවන් දගරකද කැරකෙන. හරිද? දගරකද කැරකෙන. දගරකද ඇන්දොත් මෙහෙම මේක කනෙක්ට් වෙනවා මේකට කනෙක්ටිං රොඩ් එකෙන් පිස්ටන් අත කියන එක. දැන් මේක ඉන්ලට් අයිදී නේ ඉන්ලට් වැල් ඕපන්. මෙතනදී ඉන්ලට් වැල් ක්ලෝස් වෙනවා. හරිද? ඉන්ලට් වැල් ඕපන්
ඉන්ලට් වැල් ක්ලෝස් වෙනවා. මේක හරි වැදගත්. ඊළඟ වීඩියෝ එකේදී රෙකෝඩින් එක දාන්න අර වගේ මතක් කරන්න. පට්ට වැදගත්. හරි. ඒ කියන්නේ මෙතනින් ඉන්ලට් වැල් එක ඕපන් වෙලා මෙතනදී ඉන්ලට් වැල් එක ක්ලෝස් වෙලා. අංශක 180ක්. මේ බලන්න. මේක අංශක 180ක් පහු කරලා නේද? 180 ඩිග්‍රී ඇවිල්ලා. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? දෙවෙනි ස්ට්‍රෝක් එක. දෙවෙනි ස්ට්‍රෝක් එක තමයි කම්ප්‍රෙෂන්. ස්ට්‍රෝක් එක. කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එක තමයි ඊළඟ ස්ට්‍රෝක් එක. කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එක. හරි. මේකෙදි මොකද්ද වෙන්නේ? මේකෙදි වෙන දේ තමයි පිස්ටන් එක දැන් තියෙන්නේ කොතනද? ටොප් BDC වලනේ. හරි මම මේක ඇතුලේ තියෙන එක මම ස්ටෙප් බයි ස්ටෙප් ගන්නන්නේ පැහැදිලිද කියලා මම හිතනවා. අවුලක් තියෙනවනම් ටක් ගාලා මැසේජ් එකක් දාන්න මම බලන් ඉන්නේ කොයි වෙලේද මැසේජ් එකක් එන්නේ කියලා. ඊගාවට දැන් වෙන වැඩේ තමයි මේක ඇතුලේ දැන් පිස්ටන් ටිකම අලුතෙන් අදිනවා. පිස්ටන් එක දැන් මෙන්න මේ බොටම් ඩෙඩ් සෙන්ටර් එකේ තියෙන්නේ. පිස්ටන් එක කොහෙද තියෙන්නේ? බොටම් ඩෙඩ් සෙන්ටර් එකේ මේ උඩට තමයි පොසිෂන් එක. එහෙනම් මෙතනින් තමයි දැන් තියෙන්නේ. මගේ යටින් රූල් එක තියෙනවා මෙතනින් පටන් ගන්න. එතන ඉඳලා මුදුනට යනවනේ නේද? හරි. මෙතනින් පටන් ගද්දී මෙයා මොකද වෙලා තියෙන්නේ? ක්ලෝස් වෙලා තියෙන්නේ. මොකද ජූෂන් පාර විතරයි මූව් ඕපන්. කම්ප්‍රෙෂන් ස්ටෝරේජ් A to Z move close. ඇයි මම එහෙම කියන්නේ? මේක තියරිටිකල් එන්ජිමක් තාම ප්‍රැක්ටිකල් ලෝකෙට ගිහිල්ලා නැහැ. මොකද වැඩිපුර යනවා පොඩ්ඩක් කරනවා ආම්මනම් මොකුත් දන්නේ නැහැ. හරිද? එහෙනම් මෙතනදී ඉන්ලට් වැල් ක්ලෝස් වුණාට එක්සොස්ට් වැල් උත් ක්ලෝස්. දෙකම ක්ලෝස්. එකෙක්වත් ඕපන් නැහැ. මොකද කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එකේ මේක වහලා තියාගන්න. එහෙනම් වැල් මොකුත් ඕපන් වෙන්නේ නැහැ. කියන්නේ ඉන්ලට් වැල් ක්ලෝස් වත් ඉන්ලට් වැල් ක්ලෝස් වෙලා තියෙන්නේ. ඉන්ලට් වැල් ඕපන් වත් එක්සොස්ට් වැල් ඕපන් වත් එක්සොස්ට් වැල් ක්ලෝස් වත් මොකුත් ඕනේ නැහැ. මෙතනදී අදින්න ඕනේ නැහැ. මොකුත් ලියන්න ඕනේ නැහැ. මේක කොතෙන්ද යනවද? මේක යනවා මේ මුදුනටම යනවා. එතෙන්ට ගිහිල්ලා පොසිෂන් වෙන්නේ අවසාන. පිස්ටන් එක. අංශක 180ක් අරගෙන. ඒ කියන්නේ මම මෙතනින් ගිහලා මෙතෙන්ට ෆික්ස් වෙනවා කියන එක. එතනත් ඩිග්‍රී ප්‍රමාණය අංශක ප්‍රමාණය කොච්චරද? මේකත් මෙතෙන්ට ගිහිලා තියෙනවා අංශක 180. 180ක්. හරිද? අංශක 180යි. හරිද? හරි. මම මේක අදින්නේ දැන් මේක මම ඩ්‍රිල් පෑනෙන් අදින්නම් එක්ක. නැත්තම් ඔක පැහැදිලිනේ. හරි. දැන් මොකද්ද? දැන් කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එකේදී මූවින් එක උතනද පිස්ටන් එක ඉන්නේ මෙතන දැන්. වැල් මොකුත් ඕපන් නැහැ. මේ කිව්වට පස්සේ අනික් කරන්න ලේසි. ඒක මේ තේරෙනව නැත්තම්. තේරෙන්නේ නැත්තම් එහෙම නැත්තම්. කෙලින්ම ඇත්ත ලෝකෙට ගියොත් එහෙම තේරෙන්නේ නැහැ. හරිද? හරි. දැන් මේකේ ඊළඟ ස්ට්‍රෝක් එක තමයි අපි දන්නවා බල පහර. තුන්වෙනි එක තමයි පවර් ස්ට්‍රෝක් එක. what happened? මොකද්ද මේකේ වෙන්නේ? පවර් ස්ට්‍රෝක් එකේ. අර සම්පීඩිත වාතය ජ්වලනය වෙනවා. ජ්වලනය වෙද්දී ඇතුලේ තියෙන වාතය ප්‍රසාරණය වෙනවා අධික උෂ්ණත්වයක් යටතේ. අධික උෂ්ණත්වය නිසා තමයි ඒක වෙන්නේ. ඉතින් ප්‍රසාරණය වුණාම මොකද වෙන්නේ? අධික පීඩනයකින් පීඩනය නිසා අර පෘෂ්ඨයේ මත වර්ගඵලයේ මත ඇති වෙන බලයෙන් හින්දා පිස්ටනයේ වේගයෙන් පහළට ඇදිලා යනවා. ඉතින් ඕකෙදි පිස්ටන් එක දැන් තියෙන්නේ පවර් ස්ට්‍රෝක් එකේදී මුලින් තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මෙතන තමයි තියෙන්නේ. ඌ පල්ලෙහාට ගමන් කරලා එනවා බොටම් ඩෙඩ් සෙන්ටර් එක දක්වා. මෙන්න මෙතන තමයි අවසාන ඌ නතර වෙන්නේ. හරිද? එහෙනම් ඒක මට නිරූපණය කර හැකි මම කඩ් එක අදින්න කඩේරි වලින්. මෙතනදී වැල් මොකද වෙලා තියෙන්නේ? කියන්නේ පවර් ස්ට්‍රෝක් එකේ එක වැල් එකක්වත් ඇරලාද නැහැ. නෝ වැල් එකක්වත් ඕපන් වෙලා නැහැ. දෙකම ක්ලෝස්. හරිද? දෙකම ක්ලෝස් වෙලා තියෙන්නේ. එකක්වත් ඕපන් වෙලා නැහැ. මොකද මේක තියරිටිකල් එන්ජිම. ඇත්ත ලෝකෙ වෙන එක නෙමෙයි. මේ වෙලාවේදී ඕපන් නැහැ. එකක්වත් ක්ලෝස්. දෙකම ක්ලෝස්. එක්සොස්ට් එකයි ඉන්ලට් එකයි දෙකම ක්ලෝස්. හරි. එහෙනම් මෙතන ඉඳලා නැවත අංශක මේ දගර කදේ කැරකිල්ල මේ තියෙන්නේ. දගර කදේ කැරකින විදිය මොකක්ද එක්කද වෑලුත් එක්ක. වෑල් ඕපන් වෙන ක්ලෝස් වෙන විදියත් එක්ක. ඒකයි මෙතන ඩිස්කස් කරන්නේ. හරිද? මෙහෙම ඇවිල්ලා මෙතන ෆික්ස් කරනවා. මේ කඩේරි වලින් දාන්න. මොකද නැත්තම් පැහැදිලි වෙන්නේ නැහැ. මේක තදේරි වලින් අතර තියෙන කළු පාට. හරි. කොච්චර රොටේට් වුණාද? කරකුණාද?
නැවතත් මූ කැරකිලා තියෙනවා මෙතෙන් ඉඳලා මෙතෙන්ට අංශක 180ක්. අංශක 180ක් කැරකිලා. හරිද? හරි. ඊට පස්සේ දැන් එන්නේ එක්සොස්ට් ස්ට්‍රෝක් එක. කියන්නේ පිටාර පහර. හතරවෙනිය තමයි එක්සොස්ට් ස්ට්‍රෝක් එක. මේකෙදි what happen මොකද්ද වෙන්නේ මේකෙදි? මේකෙදි වෙන්නේ මේ අභ්‍යන්තරයේ දහනය වෙච්ච වාතය කියන අපවාතය එළියට පිටාර කරන එක. එන්ජිමේ අභ්‍යන්තරයේ තියෙන කාබන් ඩයොක්සයිඩ්, කාබන් මොනොක්සයිඩ්, නොක්ස් වායු, කියන්නේ නයිට්‍රජන් වල ඔක්සයිඩ් වර්ග ඒවා පිට කරන එකත් වැඩක් නේ. හරි ඒක තමයි දැන් කරන්න යන්නේ. එහෙනම් දැන් පිස්ටන් එක තියෙන්නේ මෙන්න මෙතන බොටම් ඩෙඩ් සෙට් එකේ. මෙතන නෙවෙයි. ඒක තියෙන්නේ මෙතන. මෙතන ඉඳලා අපි අරයි යන්න ඕන TDC එක දක්වා. මේ කරලා ඇත්ත ලෝකයකට ආවම හොඳට තේරෙයි. ඒකයි මම මෙහෙම කරන්නේ. හරිද? මේ තියෙන්නේ මෙතන දැන් තියෙන්නේ මෙතන ඉඳලා මෙතෙන්ට මේක එන්න ඕන. හරිද? එතකොට පවර් ස්ට්‍රෝක් ඉවරයි එක්සොස්ට් එකේදී වෙන්නේ මේ වාතය පිට කරන්න ඕනි. TDC වල තියෙන බොටම් ඩෙඩ් සෙන්ටර් වල තියෙන හරිනේ. මෙතනින් නවත්තලා තියෙන්නේ මේ මුලින්ම මෙහෙම ගියා, මෙහෙම ගියා, මෙහෙම ආවා, මෙහෙම ගියා, මෙතනින් නැවතුවා. දැන් පටන් ගන්නනේ එක්සොස්ට් ස්ට්‍රෝක් එක. එහෙනම් ඒක මෙතනින් පටන් අරන් වෙනවා කියලා ඉතින් මෙතනින් මම අදගෙන යනවා. මෙතනින් අදගෙන යන එකත් කඩේට වලින් අදින්නම් මම. නැත්තම් මුත් එක ෆික්ස් වෙනවා. වෑල් වලට මොකද වෙලා තියෙන්නේ? මේක BDC කියන එක මම යටින් ලියන්නකො පොඩ්ඩක් පැහැදිලිව පේන්න. වෑල් වලට මොකද්ද වෙන්නේ? එක්සොස්ට් එකේදී අනිවාර්යයෙන් එක්සොස්ට් එකේදී මෙන්න මේ ඉන්ලට් වෑල් එක ක්ලෝස් වෙන්න ඕනේ. ඉන්ලට් වෑල් ක්ලෝස්. හැබැයි එක්සොස්ට් ගෑස් එකට මොකද්ද වෙන්නේ? ඒ එක්සොස්ට් වෑල් එක පිටාර කපාටේ ඕපන් වෙන්න ඕනේ. ඒ කියන්නේ එක්සොස්ට් වෑල් ඕපන් වෙලා තියෙනවා. පිටාර කපාටේ අනිවාර්යෙන් ඕපන්ලා තියෙන්න දහනය වෙච්ච වායුව පිට කරන්න. හරිද? එහෙනම් මෙතනදී වෙන වැඩක් තමයි මෙතනදී ස්පෙෂලි වෙන වැඩක් තමයි exhaust valve open. මේ පටන් ගන්න ශනිකව වෙනවා කියලා තමයි මම අදින්නේ. මෙතන අංශක 180 උනාට පස්සේ එතනින් එහෙනම් දැන් මෙහෙම. ඒක යනවා නැවත පිස්ටන් එක බොටම් ඩෙඩ් සෙට් එකේ ඉඳලා টොප් ඩෙඩ් සෙට් එකට ගිහිල්ලා තමයි වාතය ටික ඉතුරු වෙලා තියෙන කම්බෂන් චැම්බර් එකේ ඔක්කොම ඉවත් කරලා දාන්න. දහන කුඩියේ තියෙන වාතය ඔක්කොම එළියට දාන්න. හරිද? එහෙනම් මේක නැවතත් වෙන්න මෙතෙන්ටම යනවා. টොප් ඩෙඩ් සෙට් එක දක්වාම යනවා. ඒක මම කඩිරුලි හදින්නම් මේ. එතකොට ඉරි වර්ග 1යි 2යි 3යි 4ක් තියෙනවනේ විවිධ විදියට. හරි. මෙතනට ගිහිල්ලා මොකද්ද වෙන්නේ? මෙතන ගියාට පස්සේ එක්සොස්ට් වෑල් එක ක්ලෝස් වෙනවා. හරිනේ වැඩි. දැන් ඉන්ලට් වෑල් ඕපන් වුණා ඉන්ලට් වෑල් ක්ලෝස් වුණා. එක්සොස්ට් වෑල් එක මෙතනින් ඕපන් වුණා මෙතනින් ක්ලෝස් වුණා. ප්‍රශ්නයක් තියෙනවද? ඔක ක්ලියර්ද? පට්ටටම ක්ලියර්ද ඔක? මම හිතනවා ක්ලියර් ඇති කියලා. කාටද ඔක දැන් ඔයාලට ප්‍රශ්නයක් තියෙනවද ඔක? කොහොමද ෆීල් වෙන්නේ ඔක? රිප්ලයි අවශ්‍යයි.